සුවහස ශ්‍රාවක හුදී ජන පහන් සංවේගය උදෙසා වැතිසිතින් ඔබට පිදෙන කවිබන අංක දෙක දරු සෙනෙහසක් නිසා මරණින් පසු කතා කළ මවකගේ උත්තම හදවත කවිබන කැසට් පටයයි මේ දේශකයාණන් වහන්සේ අතුරුගිරිය පෝරේ පුරාණ ශ්‍රී මහා විහාරවාසී කාව්‍යශ්‍රී පූජ්‍යපාද මස්සැන්නේ විජිත ස්වාමීන් වහන්සේ බ්‍රහ්මාති මාතා පිතරෝ පුම්බාචරියාති උත් චරේ ආවුනෙයාච්ච පුත්තානං පචාය අනු කම්පකාති මව්පියන් මහා බමුණට සමාන වන්නේය. ඔවුන් පූර්වාචාරින් වශයෙන්ද හඳුන්වනු ලබයි. දරුවන්ගේ සැලකිලි ලැබීමට ඒ උතුම් මව්පියෝ සුදුසු වන්නේය. තම දරුවන් කෙරෙහි දයානුකම්පාව මව්පියන්ගේ සිත් තුළ මහත්සේ පිළිබිඹුවන්නේය. ඒ උතුම් මව්පිය ගුණය හඳුනන 2600 සම්බුද්ධත්ව ජයන්තිය සමරන මේ උතුම් මොහොතේ එක්තරා මවක් පිළිබඳව හද සසල කරවන කතා පුවතකට සවන් යොමු කරන්ටයි මේ සූදානම් වෙන්නේ. ඊට පෙර ආතුව අපි මෙසේ තෙරුවන් වන්දනා කරමු. සංසාර රෝග නිවාලන්න සුවැතේ ඔසුව සොය සොයා මන්නෑර සසර තරණය කළ කොතැනද එය කිය කියා තුන් ලෝකෙම බුදු පදවිය ලැබ පැතෙරු කරුණාදයා සම්බුද්ධ රාජ පාද පත්ම වඳිමි නලල තියතියා ජීවිතේ කඳුල මකාගන්න පැදයන විට ගානාදුරේ පිහිට වෙමින් නිසයායුරින් තිලොව සතට සනුහරේ සංසාරය ජය ගන්නට හැක පෙන්නාදුන් ආඩ හැරේ මං පෙහෙනමි කිමිදෙමි ඇතේතුරු උතුම් දහම් සමුදුරේ සම්පතයි කියා මුළු ලෝසත නොබලා ඇති කුල ගොත කම්පිත වී හැම මොහොතක කෙනෙකුගේ අසරණ පිළිවෙත නිම්නැතිවිලසට පහළ වෙලා පුදකල තම මුළු
රෝහිත දුම්සුවැඳ ආතුරවා නම දෙමි සුපටිපන්න පෙළපත. බුදුන් දහම් සඟුන් වන්දනා කරමින් අපි ප්‍රවිෂ්ඨ වෙමු ඒ කතා පුවතට. පින්වතුනි, පෙර අතීතයේ දඹදිව් තලාවේ පිටිසර බද පළාතක මෙවැනි සිදුවීමක් සිද්ධ වෙනවා. ඉතිහාසයේ දඹදිව් පෙත මනාය එහි උන යමක් කීමට උවමනාය. ගම්පෙත සොබා දහමෙන් දිලි සුනාය අම්මෙකු පුතෙකු එහි ජීවත් වුනාය. නැහැ කෑදැල්ලට පිය කෙනෙකුගේ ශක්ති ඒ නාමුදු මව දරයි ප්‍රේමෙන් පතිබක්ති. දිනෙතෙහි දරාගෙන ඇතුළත වෙන වෙත්ති. දෙපළට සාවිය දුනි ගෙයි කටු මැටි බිත්ති. මේ ආදරණීය අම්මත් පුංචි පුතාත් දෙපළගේ ජීවිතය ජීවත් කරවන්නට සවියක් ශක්තියක් වුණේ පුංචිගේ පළපමණයි. තමන්ගේ ආසාව ලොකු මහත් කරන්ට මේ අම්මා නොවින්ද දුකක් නැ. පුංචි කාලෙදිම පියසෙනෙහ සහිමි වුණත් මෑණියන් මහා පර්වතයක්සේ ඉඳගෙන ඒ අඩුව පුතාට දැනෙන්නට දුන්නේ නැ. ඇය බොහෝ දුක් වින්දා පින්වතුනි. මේ දුක් කරදර අස්සේ ඇය නොවේ පසුබැස්සේ මන්දිරවල දැලි පියලයි කටු මැටි ගෙයි බත පිස්සේ. දුටු විට හදවත හැඬේය පොළොව ඉරිතලා කැඩේය. පුතාට බත් දුන් නැගේ කුස ගින්න නිවුවේ දං කුඩේය. නිතරම කුසගිනි වසාය ලැබුනේ නරක කල දසාය. මේ අම්මගේ කුස පෙරුනේ පුතුගේ හිනා කට නිසාය. තමන්ගේ ආදරණීය පුතාගේ පුංචි හිනාව ආහාරයක් කරගත්තු මේ ආදරණීය අම්මා ඒ තුලින් තමන්ගේ කුසගින්දර නිවා ගත්තා. මෙලෙස ජීවත් වෙද්දී කාසිපණම් සොයන්න ගියේ අම්මා මෙන්න මේ ආකාරයටයි පින්වතුනි. පාන්දරම අවදි වේලා ආදර අම්මා පුතුට කවා පාසල වෙත යවනවාම්මා. මහමන්දිර වල කුස්සියේ වැඩ කළ අම්මා
palang pingang sodeneva asarana amma pututa anagataya ki aya etana dihewe ehindai duk mosuwama kalaya gewe mahapare weda kalaya gindara auwe soya gatta sochchamakin utata kawwe samharare kala denetata noye deninda biyak dane auwen ayave vida anda bala porottu lesa tamasinaya banda adara potu hinda vindinava dukkanda viteka maha mandira vela dali valang sodamin viteka gini gahana uwe maha pare weda karaminda tawat viteka katu panduru walin gahana maha bim udalugamin weda karana me amma eyin soyagat mudalin tamange puta paasalata yawwa පුතාගේ යහපත් අනාගතය තනන්ට මේ අවස්ථාවක් කරගත්තා. පුතා වෙනුවෙන්ම ජීවිතය කැප කළ දිවාරෑ වෙහෙසුන මේ ආදරණීය අම්මා මෙලෙසට දින සති මාස අවුරුදු වශයෙන් කාලය ගෙවී යනවා. පින්වතුනි, තත්පර පැය ගෙවී කාලය යන පාරේ මේ පුතනෝ ගත්තා නියමිත සාරේ ඉගෙනුම නැමැති මීවාදයෙහි රසමීරේ දිනුවා සතුට ගලනවා ගෙයි මැද දෝරේ මවුසිනිහසේ මහසාවියෙන් නොදැනීම ඔහුහට ලැබුණි ලෝකය තුළ හැඳිනීම පියවර තබා ඒ මග ඔහු එදිනේම අවසන් කළා ජය අරගෙන ඉගෙනීම අසමින් සේනේ වගුරන රස පිරුණු කතා අම්මගේ දෙපා වැන්දා ආදරෙන් පුතා දියුණුව දකින්නට ආලෝකයක් පතා රැකියාවකට යයි ආදරණීය පුතා ඉඳ හිට හිතත් දී ඇය ජය ගත්තාලේ රන්පුතු පැළඳුවා ජීවන මල්මාලේ අම්මා දකිද්දේ පොතු ඇවි
දින තාලේ මේ ලෙස සුන්දරව ගෙවිලා යයි කාලේ. ඉගෙනීමේ කටයුතු අවසන් කළ පුතා එයින් ලැබූ ශක්තියෙන් රැකියාවක් ලබනවා. පින්වතුනි, මෙසේ රැකියාව කරන අතරතුරේ අලුත් නිවසක්ද තනා ගනිමින් ආදරණීය අම්මාට ඇප උපස්ථාන කරමින් සිටින අතරේ එක දවසක් තමන්ගේ පුතාට ළඟට කතා කරපු මේ ආදරණීය අම්මා කාරණයක් කියන්ට සූදානම් වුණා. කුමක්ද කාරණාව? ආලය රසසාලයයි දිවි ගමනේ තාලයයි ඒ තාලෙක විවාහයට පුතාට දැන් කාලයයි පුතාට දැන් කාලයයි පෙනුමෙන් වෙන විසිවසක් හිතට නොමැති කිසි රසක් විවාහයක් ගැන අම්මේ මට නැත කිසි අදහසක් මට නැත කිසි අදහසක් කෙනෙකු විලස සිහිමද ඉන්න විදිය නෑ හොඳ කසාදයක් කළ යුතු වෙයි එහෙම කියලා කොහොමද එහෙම කියලා කොහොමද විවාහයේ තොරතුරු අසාතියේ ඇතිතුරු ඔබවත් රැකගෙන අම්මේ ඉමි ජීවත් වනතුරු ඉමි ජීවත් වනතුරු පුතාගේ බලවත් අකමැත්ත ප්‍රකාශ කළත් මේ අම්මාගේ බහට අවනත නොවී ඉන්න පුතාට පුළුවන්කමක් ලැබුණේ නෑ. ඒ නිසාම අවසානයේ අලුතින් තැනූ නිවසේ ඒ සුන්දර දවස උදා වුණා. මෙන්න මේ විදිහට පින්වත්තුනි, ඇතීතෙක් කඳුළු සයුරේ දස අත පීනු ජය කොතැන දැයි එතුලින් වට පිට මෑනු ඉන් පසු තනා සතුටේ හැසී රෙනසානු වන්දයි ඒ නිවස තුළ මංගල සීනු දිවියට පැමිණි අපහස තම හදෙහි දරා හිඳීමින් ජීවිතේ ජයගත් අයුර හොරා සිතමින් සතුටු අතුරාහද උවතෙහි පෙරා අම්මා අඬනවා කඳුලැලි තියේන තුරා සෙනෙහස ලැබීමෙන් තම මංගල දවසේ අඩිතාලම වැටෙයි හොඳ ගමනක් සුවසේ අම්මගේ හිත දිනාදීසෙනේ හස් පවසේ
Siri kat una aya in pasu emanivase pingatuni e vasanavanta mangala dinaya e nivasete vasanave aditalamuna in pasuwa e ammata aya leliyak novei honda diyaniyak una e depala itama kulupagawa gatha karana jeevitaye dutu puta e diha balamin satutin kaale gatha kala mese kal gatha veddi e mæniyan roga athura wenawa pinwathuni uppanda patang sapayak nam ne දුක මයි තිබුනේ හතර වටේ සැමියාගේ සෙනෙහස නොලැබුණෝදා අසල නැවතුනා මරුගේ කටේ අසල නැවතුනා මරුගේ කටේ තම පොතු වෙනුවෙන් එදිනට පස්සේ ගසමින් ජීවන ගමන් ගැටේ ආමග බොහෝම වෙහෙසයි එහෙයින් ඒ අම්මාලෙඩ ඇඳට වැටේ ඒ අම්මාලෙඩ ඇඳට වැටේ අම්මාගේ සීනය ජය ගනුවස් සෙනෙහෙ මතින් ආ පෙළපාලේ ඇයලෙඩ උදා කෙසේවත් නොවේ සැමියාහට පෑවේ සොලී සැමියාහට පෑවේ සුලි එහෙයින් අම්මාගේ ලෙඩ ඇඳ ළඟ පෙරලා කරුණා බරතාලේ බොහෝම කරුණාවෙන් දියනියසේ අම්මට සලකනවා ලේලි අම්මට සලකනවා ලේලි මෙවන් දියනියක් ලබන්න මාහට පිහිටට ආවේ මගේ පිනයි ඒ හින්දා මට කිසිම දුකක් නෑ හිතමින් ඈ හදවතින් වනායේ හිතමින් ඈ හදවතින් වනායේ ශරීරයේ කටයුතු සිදු වෙන්නේ නිවසේ ලෙඩ ඇඳ තිබූ තැනයි කොපමණ ලෙඩ ගානේ ඇය සිටියත් නිතර සිහි කළේ පුතා ගැනයි නිතර සිහි කළේ පුතා ගැනයි මේ මෑණියන් රෝගාතුරව එක්තැන් වෙනවා ලේලිය හැකි උපරිමායුරින් තමන්ගේ මම්මට වගේ ඇයට සාත්තු සප්පායම් කළා අම්මාව නාවලා කවලා පොවලා මල මුත්‍රාදියද අස්කරමින් පින්බර දියණියකගේ යුතුයකම ඇය විසින් ඉටු කරනවා පින්වතුනි නමුත් දෛවය හරිම අකාරුණිකයි මොහොතින් ආදරය වෛරයකට පෙරලෙන්නට හැකියාව තියෙනවා ඒ අකාරුණික භවයේ සෙවණැලි මේ කරුණාවන්ත ලේලියගේ සිත වෙනස් කළා පින්වතුනි මෙන්න මේ විදිහට දරුවෙකුගේ මවක වෙන්න ඇති උන ආසාවට
නැතිවද පිහිටක් ලැබෙන්නේ මේ භවයේදී ජීවෙට කරදර අද හෙට ඉවරයි මගේ හිත මට කීවට මේ මොන පෙර කරුමයක්ද ඵල දෙන්නේ මාහට පෙර කල විනයක් දෝමා හට ඵල දීලා වැරෙන් මෑයගේ හැම වැඩපලක්ම කරවා ගයි මා කෙරෙන් සමුගන්නට උවමනාය මට මේ දුක් ගින්දරෙන් කෙලෙසද මා ගැලවෙන්නේ වහල් කමේ පව්බරෙන් මෙසේ සිතූ ඇය එදා සිටම තම සැමියාට වරින් වර වයසක මෑණියන් පිළිබඳව කලකිරණසේ බොරු කියමින් සිත බිඳින්නට වුණා. මුලදී ඔහු ඒවා නොපිළිගත්තත් කල්යාමේදී ඔහු ක්‍රමයෙන් වෙනස් වුණා. සමහර විටෙක තම මෑණියන්ට දොස් පවරන්නටත් පුතා පටන් ගන්නවා. මෙසේ ආරම්භ වූ ඒ කලකිරීම ඔහුටත් නොදැනීම වෛරයක් බවට පරිවර්තනය වුණේ තම බිරිඳගේ කේලම්බස් ඉහමුදුනින් පිළිගත් නිසාවෙන්. එක්තරා දවසක් පින්වතුනි බිරිඳ සැමියා පැමිණි පසු ඔහු ළඟට කතාකොට මේ වගේ අදහසක් ප්‍රකාශ කරනවා. ඇයි ඔබටත් නොපෙනෙන්නේ මගේ අසරණ භාවය මල පහස් කරලම මගේ මියගොස් නැත ජීවය අපටත් ජීවිතයක් ඇත ඒකයි නවතාවය මට බැහැ තව දුරටත් මේ වහල් කමේ සේවය මම අසරණ වෙලා නොමැත ඒ බව මා දන්නෙමි හැකිතෙක් ඔබේ නිවසට මා සතු සේවය දුන්නෙමි මගේ මව්පියන් ගාවට මම ආපසු යන්නෙමි මාමින් මුදවන දවසක යලි මෙහි පැමිණෙන්නෙමි සැමියා බොහෝ මසරණුණා කෙතරම් මසරණුණා දැයි කිවහොත් ජීවිතයට වඩා ආදරය කළ මෑණියන් ඔහුට අමතක වුණා. ඔහු අයට පැවසුවේ මෙවැන්නක් මාව දාලා යන්න එපා අසරණ වීන්නෙමි ඔබ නොමැතිව මට තනිවම ඉන්න නොහැක දන්නෙමි කරදර දෙන දුක් කන්දෙන් ඔබ මුදවා ගන්නෙමි ඔබ පවසන ඕනා දෙයක් මින් පසු කර දෙන්නෙමි ඒ මොහොතේම ඇය ඔහුව තමන් ළඟට ඉතා ආදරෙන් කතා කරලා ඔහුගේ කනට යමක් හෙමින් හෙමින් කෙඳිරුවා පමණයි. සැමියාගේ ගත කිලිපොලා ගියා. ඇස් රතු වී තිබුණා. ඒත් අවසානයේ ඔහු හිසවනා ඇයි ඉදිරියේ නිහඬ වුණා. එදා දවස ගෙවිලා යනවා. බස්සන්ගේ මූසල හඬ වේලාසනින්ම ගස් කුලන් අතරින් ඇහෙන්නට පටන් ගත්තා. භයංකාර නිහඬියාවට කළුවර ආභරණයක් වෙමින් රාත්‍රිය උදා වුණා. එදා ඒ මොහොත වන විට මේ පුතා තමන්ගේ මම්මාගේ ඇඳ අස්සලට හෙමිහිට හෙමිහිට පියමණිනවා. පින්වතුනි රෙදි කඩකින් වසා ඇගේ මුවේ
male hirata adayak thaba handa nonagena lesa dorata kisiyam deyak nosita ohu ohu pare terata aadar ammave are gatta karata me sidu vennata yana aparadaya nihandava kaluvara neruvaya kumak karannada medihat vano bæ ivasili maga tar keruvaya ivasili maga tar keruvaya hemin hemin gana andura kapagena ohu mihi mata sari saruvaya tamam vedu adara bara amma maha gangata visikeruvaya maha gangata visikeruvaya eda ratriye tamange atimma tama adaraniya ammave gangata visikale me papakari puta kisivak nouse nivasata pamina satutuse nindata vatuna pasuda eliuna siduvi tibune kisivek nositu deyak gangata visikale adaraniya amma gangata vatune neha ganga ayine gas athara hira vela kese ho tama divi galawa gena eli vena vita eli patta langa waadi vela innawa මේ දැකපු ලේලිය යක්සාරූඪ වුණා නිවසේ අඩදඹර වැඩි වුණා ඒත් සමගින් කාලය ගත වීමෙන් ලේලිය ගැබ් ගත්තේ සියල්ලංගේම සතුට හදවත් තුලට එක් කරමින් එක්තරා දවසක තම සැමියා ළඟට පැමිණි බිරිඳ තමන්ට ඉපදුණු දොළ දුකක් පිළිබඳව මෙලෙසට පවසනවා පින්වතුනි දනු ඉහිමියනේ අරුතක් ඇත්තේ අපි දෙන්නාගේ කසාදෙට එහෙත් දොල දුකක් හැදුනාම සිත කැමැතිද දැන ගැනීමට කැමැතිද එය දැන ගැනීමට ඔබ මහමෙහි උරණ නොවේයි හිතනවා මා සතු හැංගීමට ඔබේම අම්මගේ හදවත කන්නට ආසාවක් ඇති වුණා මට ආසාවක් ඇති වුණා මට ඔබ අම්මේ කිමා පියේ කියේ තැන් සිට සතුටක් වේ මසිතට දැන්නම් ඒයිටු කර දෙන්නට මා සොඳෝරියේ අපායකට හෝ ගොඩවෙන්නම් අපායකට හෝ ගොඩවෙන්නම් ඒ ගැන සැකයක් හිතට ගන්නෙපා
සැමියාගේ යුතුකම පෙන්නම් වෙන ඕනම යම් දෙයක් ඕනාදෙන් ඔබේ දොල දුක සංසිඳුවන්නම් ඔබේ දොල දුක සංසිඳුවන්නම් තම බිරිඳගේ බහට රැවටුණු මේ සැමියා එදා රාත්‍රියේ නැවතත් අම්මා කර මත තියාගෙන ගඟාසල තිබුණු ගල් තලාව මතට ගියා. තමන්ගේ ආදර මෑණියන්ව ගල් තලාව මත හාන්සි කළ මේ පුතා කුමක්ද කළේ? කිසිම දුකක් දැනුනේ නැහැ පුතුගේ හිතට. කළු ගල් පතුරක් අරගත් තාතම අතට පියමන ගොස් තම ආදර අම්මා වෙතට ඒ කළු ගල අතහැරියා ඇගේ හිස මතට. සෝබාදාහම වැළපෙද්දී එය දුටු දුකට ඔහු නැහැ පසුතැවුනේ එතැනදී කළ එකට. ඉන් පසුතාව මොහොතක්වත් මෙහි පසු නොකොට ගල් පතුරක් ගෙන අම්මාව පලනවා දෙකට. පින්වතුනි, ජීවිතේ පුරාම අනන්ත වූ දුක් විඳිමින් තමන් මේ ලෝකෙට බිහි කරලා හදා වඩා ගත්තු අම්මාව ගල් ගෙඩියක් හිස මතට දමලා මරලා දාපු මේ පුතා ඇගේ ඇට මස් නහර අතරින් අත දාලා අම්මාගේ හදවත ගලවලා අතට අරගත්තා. හදවත අතට අරගත්තු මේ පුතා බොහෝම සතුටින් දුවගෙන දුවගෙන ගෙදර පැත්තට යනවා. නමුත් පුතාගේ කකුල පැටලිලා බිමට වැටුණහම පසෙකට විසියුණ හදවත ඒ පුතාගෙන් මෙන්න මෙහෙම ප්‍රශ්න කරනවා. පින්වතුනි, ජීවිත කාලෙම පුතා නිසා දුක් වින්දා මගේ රත්තරන් පුතේ මෙසේ ඔයා මම මරා දමන බව දන්නේමි මගේ රත්තරන් පුතේ. ඔබේ සතුට වෙනුවෙන් එය ඉවසා ගන්නෙමි මගේ රත්තරන් පුතේ. පුතාට රිදුනද තුවාලයක්වත් උනාද මගේ රත්තරන් පුතේ? එදා මගේ පොඩි පුතා කෙඳිරුවත් හනික කැඩෙන්නේ මගේ නින්දයි. ඔයා ගැනම හිත හිත දිවි ගෙව්වා මගේ මතකයට යලි රන්දයි. ඔයාගේ හිත මොහොතක් හොරි දෙනවා බලාඉන්න බෑ මම අන්දයි. අම්මව මැරුවත් අම්මගේ හදවත කතා කරන්නේ ඒහින්දයි. සූදානම්
මම අම්මගේ සෙනෙහස පුතාට මෙතනදී පළඳන්න ඇයට හැදුන දොල දුක මම දන්නවා අම්මගේ හදවත වළඳන්න දෙන්න එපා එක මොහොතක් ඇය හට වේදනාවකින් විඳවන්න පුතේ හනික මගේ හදවත ගෙනිහින් ලේලිගේ දොල සංසිඳුවන්න තමන් වැටුණු තැනම ඉඳගෙන මේ සියල්ල අසා සිටින පුතාට අතීතයේ සිහිපත් වුණා කුසට ආහාරයක් නැතිව මගේ කුස පුරවපු නෙතට නිින්දක් නැතිව මා නලවපු ගතේ කිලුටු දරාගෙන මා සැරසූ අනේක විද දුක් විදිමින් මාව හැදූ වැඩූ මගේම රත්තරන් අම්මාට නේද මම මේ අපරාධය කළේ ඔහුට සිහිපත් වුණා මම මගේ රත්තරන් අම්මව මරලත් ඇය තාම හිතන්නේ මා ගැනයි මෙලෙසට සිතා ඔහු මහා හඬින් විලාප දෙමින් හඬන්නට පටන් ගන්නවා පින්වතුනි පෙරදාරයේ සොඳුරිය දොඩාගෙන පිළිගත් ලෙසට ඇගේ හදවත කඩාගෙන ගෙන ආ නමුද මේ මොහොතෙදී හඬාගෙන පෙරලෙයි තැවෙයි හදවත වඩාගෙන දුරදිග කිසිත් නොසිතා බැස පව් මගට ඔබ කලා මම මගේ අම්මේ ගඟට කල පව සිහි වෙනවා පණ නැති වෙයි ඇඟට මම එනවා මයේ අම්මගේ ළඟට බිම අත පාත ගාගා අම්මව සොයාය පොඩි වී තිබුණු මූණට අත ගියාය පැලෙනවා පාපුව අත වෙනතක නොයාය අම්මා ළඟම පොඩි පොතු මිය ගියාය
තමන් කළ පාපයෙහි ධර්ම අවබෝධ කරගත් ඒ පුතා උහුලන්නට නොහැකි දුකෙන් හදවත පැලිලා තමන්ගේ අම්මාගේ සිරුර මතම අත තබාගෙන මිය යනවා. පින්වතුනි, පසුදා උදෑසන සිදු වී ඇති සියලු දෙය තමන්ගේ දෙනෙතින් දකින මේ පෞකාර ස්ත්‍රිය පිස්සුවෙන් වගේ නිවසට දුවගෙන ගියා. ඉන්පසු ඇය කුමක්ද කළේ? සිදු වී තිබෙන දෙය දැක හදවත හෙල්ලි, සිහි වී මව මරන්නට ගැසු හැටි පිල්ලි, ඇවිදින් පිස්සියකසේ මිහි මත පෙල්ලි. ඇය මිය ගියා නිවසේ කඹයක එල්ලි, ප්‍රේමය තමයි ජීවිතයේ නිධානය, සිතමින් සමහරුන් ආනන උදානය, අම්මාව මරන්නට කළමුත් විධානය, මේකයි උතුම් මව් සෙනෙහෙ ප්‍රධානය. සියයක් වාසක් ඌව මහදන් මවන්නට සිතුවත් දුන් කිරට ඒ පින් දොවන්නට, අම්මා යන අකුරු අමතක නොවන්නට, බැහැකිරි බින්දුවකවත් ණය ගෙවන්නට. බොරු නම්බුව පුහුමානය ආටෝපය හමුවේ තම මව්වරුන් වැඩිහිටි නිවාසවලට අතහරින, එසේම මහපාරේ අතරමන් කර යන සහ මහපාරට ඇද දමන සියලු දරුවන්ට මේ කතිකාව ආදර්ශයක් වේවා. ලද ආදර්ශයේ දැහැණින් 2600 වන ශ්‍රී සම්බුද්ධ ජයන්තියේ ආනුභාවයෙන් සියලු හදවත්වලට මෛත්‍රීය කරුණාව ලැබී දරුවන් දෙමව්පියන්ටත් දෙමව්පියන් දරුවන්ටත් තම යුතුකම් ඉටු කරමින් ජීවිතය විඳ මිය පරලව ගොස් සසර කෙළවර අමා මහ නිවන් සුව සාක්ෂාත් කරගනිත්වා. යහපත මැවේවා, ලෙඩ දුක් ඇති නොවේවා, වෛර නැති වේවා, ලොවට සාමය උදාවේවා, ලොවට සාමය උදාවේවා. ඒ අවසන් වූයේ සුවාසක් ශ්‍රාවක හුදී ජන පහන් සංවේගය උදෙසා බැතිසිනින් ඔබ වෙත ගෙන ආ කාලීන කවිබන අංක 2 දරු සෙනෙහස නිසා මරණින් පසු කතා කළ මවකගේ උත්තම හදවත නම් වූ කැසට් පටයයි. දේශකයාණන් වහන්සේ අතුරුගිරිය
පෝරේ පුරාණ ශ්‍රී මහා විහාර වාසී කාව්‍ය ශ්‍රී පූජ්‍යපාද මස්සෙන්නේ විජිත ස්වාමින් වහන්සේ බිදා හැරීම සමාධි සදහම් මන්දිරය පිටපත රචනය විල්පිට ජයන්ත කිවිතුමා.